ආදරයෙන් පිළිගන්නවා Happy Family SL YouTube නාලිකාවට. අද අපි අලුතෙන්ම වීඩියෝ මාලාවක් ආරම්භ කරන්න සූදානමින් ඉන්නවා. ඒ පිළිබඳව ඔයාලව දැනුවත් කිරීමක් කරන්න තමයි අද මේ වීඩියෝ අපි කරන්නේ. ඇත්තටම අපි මේ වීඩියෝ මාලාවෙන් කතා කරන්න යන්නේ ඔයාලගේ පෝෂණය සම්බන්ධයෙන්. අද අපි මේ පෝෂණවේදී උපදේශන වීඩියෝ මාලාවේ පළවෙනි වීඩියෝ වශයෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට එක නැත්නම් කතා කරන්න යන්නේ අපි කොහොමද මේ පෝෂණ වේද උපදේශන මාලාව යටතේ මේ වීඩියෝ මාලාව ඉදිරියට කරගෙන යන්නේ කියන එක සම්බන්ධයෙන්. ඇත්තටම මම හිතුවා මේ වීඩියෝ මාලාව ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න. පළවෙනිම කොටස තමයි අපි මුලින්ම කතා කරනවා කොහොමද මේ පෝෂණය කියන එක අපේ ජීවිතයට වැදගත් වෙන්නේ කියලා. අපි අපේ ජීවිතය ගැන කතා කරද්දී අපේ ජීවිතේ විවිධ අවධීන් තියෙනවා නේද? අපි ගත්තාම අපි පොඩි බබාලා ගත්තාම ලදරු අවධිය, ළමා අවධිය, ඒ වගේම නව යෞවන අවධිය, තරුණ අවධිය, වැඩිහිටි අවධිය විදිහට අපිට තව ගොඩක් අවධීන් දෙන ඒ වගේ අවධීන් රාශියක් අපි බහු කරගෙන යන අපේ ජීවිතය තුළ. ඊට අමතරව මම මේ වීඩියෝ මාලාවසේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා ලෝකෙමෙන්ම ශ්‍රී ලංකාවේ මරණයන්ට වැඩිදුරම හේතු වෙන කාරණාව සම්බන්ධයි. මොකද මේ අපේ සාමාන්‍යයෙන් අපි ගත්තාම අපේ ගමක ගත්තත් අපේ පවුලේ අපේ ඥාතීන් අතර ගත්තත් මේ වෙනකොට වැඩිම මරණයන්ට හේතු වෙන කාරණා වෙලා තියෙන්නේ NCD. NCD කියන්නේ මොකද? Non Communicable Diseases අපි නැත්නම් හඳුන්වනවා බෝ නොවන රෝග වශයෙන්. දැන් ඔයාලා කල්පනා කරනවාද මේ මොනවද මේ බෝ නොවන රෝග කියලා? කොහොමයක් වෙනවා දැන් මේ පිළිබඳ දැනුවත් ආවයක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම බෝ නොවන රෝග විදිහට ගණන් ගන්නවා පිළිකා, එතකොට හෘදය ආශ්‍රිත ඇති වෙන රෝග ආබාධයන්, දියබඩියා වගේ රෝගී තත්ත්වයන්, අධික රුධිර පීඩනය, අධික කොලෙස්ටරෝල් මට්ටම, ඒ වගේම වහගොඩ අපර්මන්නතාවය වගේ රෝගී තත්ත්වයන්. මේ තමතර තවත් බෝනෝන් රෝගයන් රාශියක් තියෙන වෙන්න පුළුවන්. ඉතින් මම හිතුවා මේ පෝෂණ වේද උපදේශන මාලාව යටතේ ප්‍රධාන වශයෙන්ම අපි කාරණා දෙකක් මේ යටතේ කතා කරන්න. එකක් තමයි අපි කවුරුත් කැමති රෝගයක් ඇති නොවේ ජීවත් වෙන්න. ඉතින් ඒ හින්දා අපි හිතන්න ඕනේ හැමතිස්සෙම අපි කොහොමද මේ රෝගයක් ඇති වෙන එක වළක්වා ගන්න කියලා. එතකොට මේක තාමත් මේ රෝගී තත්ත්වයන්ට ගොදුරු නොවිච්චයට වැදගත් වෙනවා මේ වීඩියෝ මාලා. මොකද එයාලට මම උපදෙස් ලබා දෙනවා කොහොමද අපි මේ රෝගයක් ඉදිරි අනාගතයේදී සැදෙන්නේ නැති විදිහට අපේ ආහාර රටාව සහ ජීවන රටාව අපි ගත කරන්න කියලා. මෙම පෝෂණ වේද උපදේශන මාලාව යටතේ එන වීඩියෝ සවල්ට වැදගත් වෙනවා. එකක් තමයි ලෙඩක් නැත්නම් නිරෝගීව ජීවිතේ ඉදිරියට ගෙනියන්න. අපි හැමෝම කැමති ලෙඩක් ඇති නොවේ ජීවත් වෙන්න. හැබැයි අපිට මොකක් හරි ලෙඩක් හැදුනොත් මේ බෝනෝන් රෝගයක් හැදුනොත් ඊළඟට අපි උත්සාහ කරන්න ඕන දේ තමයි මේ රෝගය වඩාත් අසාධ්‍ය තත්ත්වයකටපත් නොවන විදියට ජීවත් වෙන එක. ඉතින් මේ වීඩියෝ මාලාව ඇත්ත වශයෙන්ම වැදගත් වෙනවා වැඩිමනක් වැඩගත් වෙනවා මට හිතෙන තරුණ අයට. මොකද අපි වැඩියෙන් උත්සාහ කරන ඕනේ රෝගය ඇති වුණාට පස්සේ ඒක පාලනය කරගන්න නෙවෙයි. අපි පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ රෝගය ඇති නොවී ජීවත් වෙන්න. හැබැයි මොන හේතුවක් නිසා හෝ අපේ රෝගය ඇති වෙන්න පුළුවන්. රෝගය ඇති වුණාට පස්සේ අපි උත්සාහ කරන්න ඕනේ අපේ රෝගයෙන් ඇති වෙන අනිකු සංකූලතාවයන් නම් කරගෙන ඒ රෝගය වඩාත් අසාධ්‍ය තත්ත්වයකටපත් නොවි පුළුවන් තරම් පාලනය කරගෙන පවත්වාගෙන යන්න. ඉතින් ඒ හින්දා මම මේ වීඩියෝ මාලාව යටතේ ඒ කොටස් දෙකම ගැන කතා කරනවා. එතකොට ඔයාලට මේ වීඩියෝ මාලාව ඔස්සේ රෝගයක් ඇතිවීම වළක්වා ගන්න කොහොමද සහ රෝගයක් ඇති වුණොතින් ඒ පාලනය කරගන්න කොහොමද කියන දෙකම, විශේෂයෙන්ම ආහාර ඔස්සේ පාලනය කරගන්න කොහොමද කියන කාරණා පිළිබඳව මේ වීඩියෝ මාලාව ඔස්සේ ඔයාලට අපි ඉදිරියට ගේන සූදානම් වෙනවා. මේ ප්‍රධාන කාරණා දෙකට අමතරව මම ඇත්තටම මේ වීඩියෝ මාලාව යටතේ ඔයාලට ගේන සූදානම් වෙලා ඉන්නවා කාලීන මාතෘකා සම්බන්ධයෙන්. අපි දැන් කාලීන මාතෘකා සම්බන්ධයෙන් ගත්තොත් පෝෂණ වේදින්ගේ මැදිහත් වීමක් තියෙන මාතෘකා තමයි මම කතා කරන්නේ. දැන් මේ කාලේ ගත්තොත් මේ කාලේ කොරෝනා අර්බුදය උත්සන්න වෙලා තියෙන කාලවකවානවා. ඒතකොට මේ කාලේදී හැමෝම උත්සාහ කරනවා අපේ ශරීරයේ ප්‍රතිශක්තිය කොහොමද වර්ධනය කරගෙන තබා ගන්න කියලා. අපි එතකොට අන්න ඒ වගේ කාරණාවක් කොහොමද අපි ප්‍රතිශක්තිය වර්ධනය කරගන්නේ. ඒ වගේම මේ වෙද්දී තරුණ ප්‍රජාවට තියෙන විශාලම ගැටලුවක් තමයි කොහොමද මේ
දේහයේ උස්සට සරලන නියමිත බර පවත්වාගෙන යන්න කියන එක. ඉතින් මම මේ වීඩියෝ මාලාව යටතේ ඔයාලට දේහයේ උස්සට සරලන නියමිත බර පවත්වාගෙන යන්නේ කොහොමද කියන එක ගැන බර වැඩි අයට බර අඩු කරගන්න කොහොමද? බර අඩු අයට බර වැඩි කරගන්න කොහොමද? ඒ වගේම නිශ්චිත බරේ ඉන්න අයට දීර්ඝ කාලයක් නිශ්චිත බර පවත්වාගෙන යන්නේ කොහොමද කියන එක සම්බන්ධව මේ වීඩියෝ මාලාවට අපි කතා කරන්න සූදානම් ඉන්නවා. ඒ වගේම තව කාරණාවක් තමයි අපි ගොඩාක්ම මේක නම් ගැහෙන ළමයට ගොඩාක් වැදගත් වෙනවා. එම කියලා පිළිනාට වැදගත් වෙන්නේ නැතුව නෙමෙයි. අපි හැමෝම කැමති ලස්සනට ඉන්න. ඉතින් අපි මං කතා කරන බලාපොරොත්තු වෙනවා කොහොමද අපි මේ නිවැරදි ආහාර රටාව තුළින් නිවැරදි ආහාර ලබා ගනිමින් අපේ ප්‍රසන්න නිරෝගී පෙනුම පවත්වාගෙන යන්නේ කියන කාරණාව පිළිබඳවත් අපි ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මං අවසාන වශයෙන් ඔයාලෙන් ඉල්ලා ඉන්නේ අපේ හැප්පි ෆැමිලි සෙල් YouTube නාලිකාව subscribe කරලා එතන තියෙන bell icon එකක් click කරලා ඔයාලා දිගින් දිගටම රැඳිලා ඉන්න අපි දාන වීඩියෝ සම්පූර්ණයෙන්ම බලන්න. ඒ හරහා ඔයාලට ඔයාලගේ දැනුමට යමක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා නිරෝගී සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගත කරන්න දකින්න එක තමයි අපේ හැප්පි ෆැමිලි සෙල් YouTube නාලිකාවේ ප්‍රධානම පරමාර්ථය වෙන්නේ. ඉතින් ඔයාලට බොහොම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.